මහද කියන්නේ හුඟක් අයට තියෙන කරදරයක්. ඉතින් හැමෝම උත්සාහ කරන්නේ තමන්ගේ ශරීරය හැඩට ලස්සනට තියාගන්න. හැබැයි මේක කියනවා වගේ ලේසි දෙයක් නෙවෙයි. ඩයට් ප්ලෑන් ගණනාවක් තියෙනවා. ඒ දේවල් ගැන මම මගේ වැඩසටහන් වලදී කතා කරලත් තියෙනවා. හුඟක් අය මගෙන් ඉල්ලීම් කළා එක් ඩයට් ප්ලෑන් එකක් ගැන කතා කරන්න කියලා. ඒ නිසා අද මම කතා කරනවා බිත්තර කොහොමද අපි පාවිච්චි කරන්න කියලා බර අඩු කර ගැනීම වෙනුවෙන්. මේ සයිබර් ක්ලිනික්. ඉතින් මා හැම විටම ඔබට අවශ්‍ය කරන නිවැරදි සෞඛ්‍ය දැනුම ලබා දෙනවා. ඔබ කැමති නම් මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell button එක click කරන්න මගේ වැඩසටහන් ගැන ඉක්මනටම දැනගන්න. ඉස්සෙල්ලම කියන්නම් බිත්තරවල තියෙන පෝෂණය ගැන. එක බිත්තරයක කැලරීස් 75ක් 80ක් අතර ප්‍රමාණයක් අඩංගු වෙනවා. බිත්තරේ සුදු මදේ කියලා අපි හඳුන්වන කොටස මේකේ තමයි ප්‍රෝටීන් අන්තර්ගත වෙලා තියෙන්නේ. ප්‍රෝටීන ග්‍රෑම් 6ක් විතර අඩංගුයි එක බිත්තරයක. එතකොට මේ ප්‍රෝටීන high quality proteins. අපේ ශරීරයට ඉතාම ගුණාත්මක හොඳ ප්‍රෝටීන් තමයි බිත්තරේ අඩංගු වෙලා තියෙන්නේ. ඒතර බිත්තරේ කහ මදේ ඇතුලේ තමයි අපේ ශරීරයට හිතකර මේදය සහ අනෙකුත් විටමින් සියල්ල එකට කැටි වෙලා තියෙන්නේ. අපේ ශරීරයට හිතකර මේදය ග්‍රෑම් 5ක් විතර එක බිත්තරයක අඩංගු වෙලා තියෙනවා. විටමින් A, විටමින් B5, විටමින් B12 folate, විටමින් D, E, K වගේ විටමින් වර්ග එහි අඩංගුයි. ඒ වගේම කැල්සියම්, මැග්නීසියම්, ෆොස්ෆරස්, සෙලීනියම් වගේ khනිජ ද්‍රව්‍යත් මෙහි අඩංගුයි. ඒ නිසා තමයි අපි කියන්නේ මේ බිත්තරේ කියලා කියන්නේ සුපර් ෆුඩ් එකක්. මේක මේ පෝෂණ මල්ලක්. පෝෂණය පුංචි ආහාරයක ඒ තරම් ලොකු පෝෂණයක් කැටි වෙලා තියෙනවා. එක බිත්තරයක කොලෙස්ටරෝල් මිලිග්‍රෑම් 212ක් පමණ තියෙනවා. ඒ කියන්නේ දෛනිකව අපි අපේ ආහාර වලින් ලබා ගන්නට ඕන කොලෙස්ටරෝල් වලින් භාගයක්ම එක බිත්තරයක් කෑවොත් අපිට ලැබෙනවා. දැන් අපි බිත්තර වැඩිපුර කෑවොත්, ඒ කියන්නේ දවසකට එක බිත්තරයකට වඩා කෑවොත් අපේ ශරීරයේ කොලෙස්ටරෝල් මට්ටම ඉහළ යනවාද? අපේ ශරීරයේ වැඩිපුරම කොලෙස්ටරෝල් හදන්නේ අක්මාවේ. අපේ ශරීරය තුලම නිෂ්පාදනය වෙන කොලෙස්ටරෝල් කොටසක් ලැබෙනවා ආහාර වලින්. දැන් අපිට මේ විදිහට බිත්තර මගින් ලැබෙන කොලෙස්ටරෝල් වලින් බොහෝ වෙලාවට ඉහළ යන්නේ අපි හොඳ කොලෙස්ටරෝල් කියලා හඳුන්වන HDL කොලෙස්ටරෝල් කියලා හඳුන්වන කොලෙස්ටරෝල් වර්ගය. හැබැයි සුළු පිරිසකගේ LDL කියලා අපි නරක කොලෙස්ටරෝල් කියලා හඳුන්වන කොලෙස්ටරෝල් මට්ටම බිත්තර වැඩිපුර ආහාරයට ගැනීම මගින් ඉහළ යන්නට පුළුවන්. එක් ඩයට් ප්ලෑන් එකෙන් කොහොමද අපේ බර අඩු වෙන්නේ? බිත්තර කියලා කියන්නේ කැලරි ප්‍රමාණය අඩු ආහාරයක්. එක බිත්තරයකින් කැලරීස් 75ක් 80ක් අතර ප්‍රමාණයක් තමයි අපිට ලැබෙන්නේ. මේ තඹපු බිත්තරයකින්. එතකොට අපි හිතමු අපි මේ බිත්තරය බෙදලා ආහාරයට ගන්නවා කියලා. එතකොට කැලරි ප්‍රමාණය වැඩි වෙනවා. අපි එකතු කරන එක තෙල් තේ හැන්දකින් තව කැලරීස් 50ක් විතර මේකට එකතු වෙනවා. ඒ වගේම බිත්තරවල තව විශේෂ ගුණයක් තියෙනවා. ඒ තමයි බිත්තර ආහාරයට ගත්තම අපේ බඩ පිරෙනවා. අපිට නැවත බඩගිනි දැනෙන එක අඩු වෙනවා. නැවත වැඩිපුර කන්න ඕන වෙන ගතිය අඩු වෙනවා. දැන් ඔබ හිතන්නකෝ උදේ ආහාර වේලට බිත්තර එකතු කරගත්තාම ඔබට තේරෙයි ඊට පස්සේ ඔබ ගන්න ඔබේ දෙවන මීල් එක ලොකු ආහාර වේලක් ගන්න තරමේ බඩගින්නක් එන්නේ නැහැ. ඒතර ඉබේම ඊළඟ ආහාර වේලට ඔබ ගන්න කෑම ප්‍රමාණය අඩු වෙනවා. එතකොට මේකත් ප්‍රධාන හේතුවක් එක් ඩයට් ප්ලෑන් එකක ඉන්න කෙනෙක්ට බර අඩු කරගන්නට හේතු වෙන. ඒ වගේම අනෙක් හේතුව තමයි බිත්තර ගත්තම අපේ ශරීරයේ පරිවෘත්තීය ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. ඒ මගින් ශරීරයේ දහනය වන කැලරි ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට මේ හේතුන් නිසා අපි එක් ඩයට් ප්ලෑන් එකක ඉන්නකොට සහ ඩයට් ප්ලෑන් එකක ඉන්න කෙනෙක් Tamanගේ එක වේලක් සඳහා බිත්තර එකතු කර ගන්නකොට ඒ අයගේ බර අඩු කර ගැනීමට මෙය ඉවහල් වෙනවා. උදේ ඇහැරුණු ගමන්ම හොඳ ලොකු වතුර වීදුරුවක් බොන්න. ඊට පස්සේ සීනි නැති තේ එකක් හරි සීනි නැති කෝපි එකක් හරි බොන්න. ඊළඟට ඔබේ උදේ ආහාරය ගන්නට ඕන උදේ 10ට. ඒ ආහාරයට ඔබ බිත්තර එකතු කර ගන්න ඕන. තඹපු බිත්තර 2ක්, එළවලු සහ පළතුරක්. මේ පළතුරට කොමඩු, අලිකට පේර,
සහ peer වඩා සුදුසු වෙනවා. එතකොට ඒක තමයි ඔබේ උදේ ආහාරය. එතකොට එළවලු ඔබට කැමති ප්‍රමාණයක් මෙතනදී ගන්න පුළුවන්. ඔබේ ඊළඟ ආහාර වේල ගන්න ඕන හවස 6ට. ඒ ආහාරයට බත් කෝප් එකමාරක්, පිඟානෙන් භාගයක් පිරෙන්න එළවලු, ඒ වගේම පිඟානෙන් 4න් පංගුවක් පිරෙන තරමට මස් හෝ මාළු ඔබට එකතු කරගන්න පුළුවන්. බත් කන්න කැමති නැති කෙනෙක් නම් පිඟානෙන් 4න් පංගුවකට පාන් හරි වෙනත් පිටි සහිත ආහාරයක් ඔබ එකතු කරගන්න. එතකොට උදේ 10 ඉඳලා හවස 6 වෙනකන් මොනවද ඔබට ගන්න පුළුවන්? මේ වෙලාවේ හොඳට වතුර බොන්න ඕනේ. ලීටර් දවසකට වතුර ලීටර් 2.5ක් විතර බොන්න ඕනේ. ඊට අමතරව සීනි දාපු නැති ප්ලේන් ටී, සීනි දාපු නැති කෝපි ඔබට දවසකට ඕන තරමක් බොන්න පුළුවන්. එතකොට මේ විදිහට තමයි මේ ඩයට් ප්ලෑන් එක යන්නේ. මේකත් intermittent fasting එක කරන තව පහසු විදිහක්. උදේ කෑම වේලට තඹපු බිත්තර හැමදාම එකතු කරගන්න කැමති නැත්නම් ඔම්ලට් එකක් විදිහටත් ඔබට එකතු කරගන්න පුළුවන්. හැමදාම බිත්තර කන්න බෑ කියලා හිතනවා නම් දවසක් කර දවසක් බිත්තර එකතු කරගෙන අනෙක් දවස් වලට මුං ඇට කෝප් එකමාරක් එකතු කරගන්න පුළුවන්. බලන්නකෝ මේ ඩයට් ප්ලෑන් එක කරලා ඔබේ බර අනිවාර්යයෙන්ම මාසයකට කිලෝ 4-5 අතර ප්‍රමාණයක් ඔබට අඩු කරගන්න පුළුවන්. මේ හා සමගම ව්‍යායාම කරනවා නම් තවත් සුදුසුයි සහ බර ඉක්මනින් අඩු කරගන්නට හැකියාව ලැබෙනවා. බිත්තරවල ෆයිබර් අඩංගු වෙන්නේ නැහැ. තන්තුමය ගතිය අඩංගු වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි බිත්තර ආහාරයට ගන්නකොට ෆයිබර් අඩංගු කෑම ಜಾති එකතු කරගන්න ඕනේ. ඒ කියන්නේ තන්තුමය ගතිය වැඩිපුර තියෙන්නේ එළවලු සහ පළතුරු වල. ඒ නිසා අපි බිත්තර වලින් අපි එක මීල් එකක් පිරිමහ ගන්නවා නම් අපි අනිවාර්යයෙන්ම එළවලු සහ පළතුරක් ඒ මීල් එකට එකතු කරගන්න ඕන. දැන් ඩයට් ප්ලෑන් එකක ඉන්න අය අහනවා ඕන තරම් කන්න පුළුවන් පළතුරු මොනවද කියලා. ඒ කියන්නේ මහත් වෙන්නේ නැතුව කන්න පුළුවන් පළතුරු. කොමුඩු කියලා කියන්නේ ඊටාම හොඳ පළතුරක්. අපේ ලංකාවේ අපිට ඕන තරම් හොයාගන්න තියෙනවා. එතකොට කොමඩු වල වතුර ප්‍රමාණය, water content එක ගොඩක් වැඩි. එතකොට මේ නිසා අපි කොමඩු කෑවහම අපිට බඩ පිරෙන ප්‍රමාණය වැඩි. ඒ වගේම බඩගිනි දැනෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒ නිසා කොමඩු හොඳ පළතුරක් අපිට අපේ ශරීරයේ බර අඩු කර ගැනීම සඳහා. ඊට අමතරව peer, නාරං, දොඩම් සහ අපේ ලංකාවේ හැදෙන පළතුරු වර්ග තියෙනවානේ. උගුරැස්ස, අනෝදා වගේ පළතුරු. ඒකට ඒ වගේ පළතුරු අපේ ආහාර වේලට අපිට එකතු කරගන්න පුළුවන්. සමහර කෙටි කාලින ඩයට් ප්ලෑන්ස් තියෙනවා බිත්තර විතරක්ම ආහාරයට ගන්න. අපි හිතමු දවස් 10ක්, දවස් 14ක විතර කාලයක් බිත්තර විතරයි ඒ අයට කෑමට ගන්න පුළුවන්. ඒකට බර කිලෝ ගාණක් අඩු වෙනවා ඒ කාලය ඇතුළත. හැබැයි මේකේ ප්‍රශ්නයක් තියෙනවා. එකක් තමයි අනිකුත් පෝෂක අපේ ශරීරයට ලැබෙන්නේ නැහැ. එතකොට තන්තු ලැබෙන ප්‍රමාණය අඩු වෙනවා. ඊට අමතරව මේක ඒකාකාරී ඩයට් ප්ලෑන් එකක් නේ, එකම විදිහට යන්නේ. එතකොට දවසක් දෙකක් කරනකොට මේක එපා වෙනවා. අතහැරලා දාන්න පෙළඹෙනවා. ඒ විතරක් නෙවෙයි. දැන් සති දෙකක් කරලා ශරීරයේ බර හුඟක් අඩු කරගෙන ඊට පස්සේ ඒ ඩයට් ප්ලෑන් එක ඉවරුණාට පස්සේ අර ඊට කලින් කෑම ගත්තටත් වඩා වැඩි ප්‍රමාණයක් කාලා බර එකපාරටම වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න නිසා තමයි සම්පූර්ණ එග් ඩයට් ප්ලෑන් එකක් ඒ තරම් සාර්ථක වෙන්නේ නැත්තේ. නිරෝගී පුද්ගලයෙක්ට දවසකට එක බිත්තරයක් ආහාරයට ගැනීම සුදුසුයි කියලා තමයි අපි නිර්දේශ කරන්නේ. හැබැයි ශරීරයේ බර අඩු කර ගැනීම සඳහා විශේෂ ඩයට් ප්ලෑන් එකක ඉන්න කෙනෙක්ට ඊට වඩා වැඩි බිත්තර ප්‍රමාණයක් ආහාරයට ගන්න පුළුවන්. දියවැඩියාව තියෙන කෙනෙක් වැඩි බිත්තර ප්‍රමාණයක් ආහාරයට ගැනීම මගින් ඒ අයට හෘද රෝග ඇතිවීමේ අවදානම යම් තරමකින් ඉහළ යන්න පුළුවන්. එනිම වෙනුවෙන් ඩයට් ප්ලෑන්ස් ගණනාවක් මේ වෙනකොට අපි අතර ප්‍රචලිතයි. ඉතින් ඒ ඩයට් ප්ලෑන්ස් ගැන මම මගේ වැඩසටහන් වලින් කතා කරලා තියෙනවා. ඔයගලන්ට ඒවයි ලින්ක්ස් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලා ගන්න පුළුවන්. එහෙමනම් මේ ඩයට් ප්ලෑන් එක කරන්න කැමති කෙනෙක් ඒකත් කරලා මට ලියලා එවන්න කොහොමද ලැබුණේ ප්‍රතිඵල කියලා. මුණ ගැහෙමු තවත් දවසක. මම Dr.DR.